උසාවිය රැප් නඩු වාරේ නෑ. කවුරුත් නෙමෙයි හිත මාව කලාවට බර කරා. හිට්ලර්ගේ හමුදාව එළි වෙනකම් මුර කරා. මං පිටා රන් එද්දි උඹලා හය හතර දුර කරා. අපි ආයෙ කියන්නේ නෑ තොපිට එක පාර සැර කරා. මගේ සහෝදරයා ලියෝ අපි බලන් හිටියා කාලයක්. සැනි කිව්වා වගේ ඉල්ලන්නේ නරක ආදියක්. මගේ ගෙට අත තිබ්බ මාස තුනේ ගානයක්. මැරුණා දුක නෑ මස් සැප දාපු ප්‍රාණයක්. ඔව් කරුම දැනීම මරුම අපි ගේමේ ඉන්නේ උඩම. ඔය පදම මාළු මඩම තොපිලා ගෑනු වගේ ලෙඩම යන්න මොන්ටිසෝරි අදම අපේ ඇස් විතරද බරම. අන්නසුවත් මැද්දේ දුවපන් උස්සගෙනම සරමා. ඒ වලට යද්දි ගෑ ගන්නේ මී අරකා. සාමාන්‍ය මගේ වද වගේ රස වැනි වරකා. සෙල්ලම ඇඟුල වැඩි වෙන්න දෙන්න කොරකා. මුඩිය පත්තාල නෑ මොකද මම්ම පොළගා. දුවපන් ඒ බලපන් මේ කැඩිච්ච වාහන විකලේ. සිංහලේ ගලන්නේ රබඩයෝ දගලන්නේ කබරයෝ. වෘග තුනක් මැද්දේ තනි වෙන්න එපා සිංහයෝ. අඩු සින්දුව ගෝඩෝ උඹේ රැපේ ෆ්ලෝ කෝ. ඇල්ල ළඟදි රාවණ සීතව නවයි. වණ්ඩි නෙමේ තාම යන්නේ.